महेश मूवी यूट्यूब चैनल वाला गोड़ा आदरें पिरिगान्ना इतिंग ओन्न अद मूवी क्लिप वाला मगे रिक्वेस्ट करपु मूवी क्लिप इतिंग मगे खाली मूवी क्लिप्स देखक वितर मम्मे वैसलिंग वलिन लबेन प्रयोजन मुनाद कियला चुट्ट चुट्ट कियला तियेनवा इतिंग मगे नाइट टाइम स्किन केयर रूटीन मूवी क्लिप कियला तियेनवा एवागेम मगे खोंडे रहस तियेन मूवी क्लिप तोन्न वैसलिंग गैन चूटी चूटी विस्तर टिकक कियला तियेनवा ये मूवी क्लिप्स वलिन पास्से तमयि ओयाला मगे रिक्वेस्ट करला तिब्बे वैसलिन वलिन लबेन प्रयोजन टिकक कियन्न कियला इतिं वैसलिन एक्क मगे तियेन अद्दकीम सह वैसलिन गैन मम दन्न देवल टिकक मेन्न मे विदिहट ओयालात एक्क शेयर करगन्न हितुवा इतिं वैसलिन कियन्ने ऐत्तटम अमेरिकावे ब्रांड एकक नमुत अद लोके हम तनम विविध वेलंद नाम यटते वैसलिन गन्न तियेनवा अपे रटे विविध वेलंद नाम यटते वैसलिन गन्न तियेनवा वाला शॉप्स वलट गियाम ओनी तरन दकिनवा वैसलिन वर्ग तियेनवाने इतिं मे वैसलिन गोडाक वेलावट दैन ब्यूटी शॉप्स वलट अमतरव फार्मसी वल ए वगेम सुपर मार्केट वलत ओन्न गन्न तियेनवा इतिं मम अद कियन्न यान्ने मेन्न मे वैसलिन एक गन मेक तमाय मंगवाला किवे अमेरिकावे निष्पादित ब्रांड का कियला इतिं मे वैसलिन के पेट्रोलियम जेल कियन संघटके अंतर्गत वेला तियेनवा इतिं पेट्रोलियम जेल एक अडंगु वैसलिन एक तमा ओयाला वेलंदपलिन गन्नवनं गन्न ओने ए वैसलिन एक तमा नत्तम मेन्न मे वैसलिन एक तमा अपे हमट वगेम कोंडट होंद वैसलिन एक वेन्ने ओयाला वेलंदपलिन मे वैसलिन एक गानिद्दी बलन्न इतिं मे उड पियन नील पाटद कियला ए वगेम पेट्रोलियम जेल अडंगुयि कियला मेन्न मेतन यटिं लियला तियेन्न ओने इतिं मेकेन समहर अयट होंद प्रतिफल तियेनवा ए वगेम तमा समहर कट्टियट मेकेन एच्चर होंद प्रतिफल नहै इतिं एक एकेक्किनागे रुचि अरुचिकम मत तीरणय वेन देयक मोकद मे वैसलिन एक गोडाक हेवी अपे ऐंगे गैम गोडाक हेवी ए वगेम ऑयली गतिय वैडी ए वगेम तमा चुट्टा अलेन सुलु गतियक तियेनवा मम वारट पेन्नन्ना मे कप एक मेहेम ऐरियाम मेन्न मे वगे मेके मेन्न मे वगे चुट्टक मम गाला पेन्नन्ना मेन्न मेहेम मे पेनवद कोच्चर हेवीद हरिम ऑयली गतिया तेन इत एनिसा मेकट समहार कट्टिय कैमती समहार कट्टिय कैमती नह इतिं मे वैसलिन वलिन वेन्ने अपे हमे तियन तेतमनेय पिटतट यन्ने नति वेन्न आरक्षक पटलयक विधियट तमयि मे वैसलिन एक गैम हम मतपिट क्रिया करन्ने इतिं नैतुव मे वैसलिन एकेन अपे हमट तेतमनेय लबेनवा एहेम देयक नह अपिट पुलुवन मे वैसलिन एक गान्न कलिन ओनेना बॉडी लोशन एकक गाला एक उड़ी मे वैसलिन एक गान पुलुवन एतकोट अपे हम ऐतुले तियन तेतमनेय पिटतट यन्नेम नह इतिं ए वगेम तमा कियन्न ओने मे वैसलिन अपि दान्नवा गोडाक देनेक दान्नवा इतिं मे गैन एनाट समहर अय दान्ने नैतुव एतिनी अन्न ए अयट दनगन्न तमयि मे मूवी क्लिप एक मं करन्ने सह मगेन रिक्वेस्ट करपु अय वेनुवेन तमा इतिं ओन्न मे मूवी क्लिप एक मम करन्ने इतिं कियन्न ओने वैसलिन गोडाक अय मूणे गान्न पुरुदु वेला इन्नवा इतिं समहर कट्टियट ऐत्तरम मे वैसलिन मूणे गैम गोडाक होंद प्रतिफल तियेनवा मम मुलिन किव वगेम समहर कट्टियट एहेम प्रतिफल लबेन्ने नैहै समहर कट्टियगे वैसलिन मूणे गैम पिंपल्स एन्न बलनवा ए उनाट मे वैसलिन गोडाक प्रयोजनयक वेनवा अपे ऐस वटे इरि गिहिल्ला तियेनवा नम् हम रैली वटेनवा नम् अपि कियन्ने अन्न ए वगे देवल मग अरगन्न वैसलिन गोडाक प्रयोजनयक वेनवा इतिं मे वैसलिन अपि कोंडे गैवत् हमे गैवत् अनिवार्यम गान्न ओनि रात्रि कालेदी मोकद दवल वरुवे गान एक अपट टिकक करदर वेन्न पुलुवन मोकद मेक ओयिदि गतिय वैडी हेवी गतिय वैडी ग्रीसि वगे अरंकम ऐलेनवा एहेम अपि आस नैने नेद ए निसा मेकेन प्रयोजन गन्नवा नम् ऐत्तटम रात्रि काले मेक गानवा नम् तमा होंद इतिं मे हम रैली वैटीम अवम करान्न वगेम हम अप
අපි දන්නවා දැන් මූණ ගෑවට පස්සේ සමහර කට්ටිය මේ වැස්ලින් එකට විටමින් E කැප්සියුල් එකකුත් එකතු කරලා මූණේ ගානවා. ඉතින් ඒ ගාලා පහුවදාට ඇත්තටම මූණ හේදුවට පස්සේ මූණ ගොඩාක් සිනිඳුයි වගේම හරිම ෆ්‍රෙෂ් ලුක් එකක් මූණේ පේනවා ඔයාලට. ඉතින් අර පෙලකට හොඳ වෙන්න පුළුවන්, පෙලක් පිරිසකට මේක හොඳ නැති වෙන්න පුළුවන්. ඒක ඉතින් අර චුට්ටක් පාවිච්චි කළාම තමයි බලන්න ඕනේ මේ කොහොමද තමන්ගේ හැමත මේ වැස්ලින් එක ගැලපෙනවද නැද්ද කියලා. ඉතින් ඇත්තටම මේක මේ දැන් ලොකු ටබ් එකක් වුණාට මේකේ චූටි කප් එකකුත් දෙනවා. ඒක ගානක් අඩුයි. ඉතින් මේකේ ප්‍රයිස් එක මේ ලොකු ටබ් එකේ ප්‍රයිස් එක කොහොමද කියලා මම චුට්ටක් බලලා ඔයාලට ස්ක්‍රීන් එක යටින් දාන්නම්. මේක නම් මට පිටරටින් හම්බුන එකක්. ඉතින් ඒ නිසා මම ලංකාවේ ප්‍රයිස් එක දන්නේ නැහැ. නමුත් මම ප්‍රයිස් එක කොහොමද කියලා බලලා හොයාගෙන ඔන්න ස්ක්‍රීන් එක යටින් දාන්නම්. ඉතින් ඒ වගේම තමයි අපි දන්නවා අපේ මේ නියපොතු වටේ සමහර වෙලාවට සමහර කාලවලදී ගොඩාක් මේ වගේ පායන කාලවලදී මේ හැම වටේ ඇඟිල්ලේ තියෙන හැම වටේ නිකන් පොතු පොතු වගේ නැත්තම් හැම වේලිලා කැඩිලා කැඩිලා වගේ යනවා. අන්න ඒකටත් මේ වැස්ලින් ගාන එකෙන් ගොඩාක් හොඳ අතට ඒව නැත්තම් ආම කරගන්න ගොඩාක් ප්‍රයෝජනයක් වෙනවා. ඒ වගේම තමයි ඇඟිලිවල මේ නියපොත්තේ වටේ තියෙන කියුටිකල් එක ගැලවිලා ගැලවිලා යනවා. ඒක එතකොට කොණ්ඩෙ පැටලෙනවා, රෙදිවල පැටලෙනවා, ඔයගේ දේවල් එනවා නේද? ඉතින් අන්න ඒ කියුටිකල් එක ගැලවිලා යන එක ආම කරගන්නත් මෙන්න මේ වැස්ලින් ගොඩාක් ප්‍රයෝජනයක් වෙනවා. ඒ වගේම තමයි අපි දැන් ඉතින් ගෙදර වැඩ කරනවානේ නේද? ගෙදර වැඩ කරනවා කියන්නේ අපි ගෙදර මිදුල එහෙම අතු ගානවානේ නේද? ඒ මිදුල අතු ගාද්දී ඉදලට අපේ අර අල්ලන තැන මෙන්න මේ කොටස ඉදල අපි අල්ලන මෙන්න මේ කොටස ටිකක් අර ඉදලට මැදිලා මැදිලා ගොරෝසු වෙනවානේ. ඒ ගොරෝසු වෙලා කළු වෙනවා. අන්න ඒ ගොරෝසු බව නැති කරන්න, කළු බව නැති කරන්නත් මේ වැස්ලින් ගොඩාක් ප්‍රයෝජනයක් වෙනවා. ඉතින් ඒ වගේම තමයි සමහර කට්ටිය අපි දන්නවනේ ඔය ටැටූස් එහෙම ගහලා ඉන්නවන්නේ ලස්සනට. ඉතින් ඒ කට්ටිය ගොඩාක් වෙලාවට ඒ අය ගාව මේ වැස්ලින් එකක් තියෙනවාමයි. මොකද ටැටූ ගැහුවට පස්සේ ඒ ටැටූ එක ගහපු හැම ගොඩාක් ඩ්‍රයි වෙන්න බලනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ වැස්ලින් එක ගාලා තියෙන එකෙන් ගොඩාක් ප්‍රයෝජනයක් වෙනවා. ඉතින් ඒ වගේම තමා කියන්න ඕනේ මම කියවන ඔයාලට වැස්ලින් වලින් ප්‍රයෝජනයක් ගන්න ඕන රාත්‍රී කාලයේදී ඒක ආලේප කරන එක ගොඩාක් හොඳයි කියලා. ඉතින් ඒ නිසා ඔයාලා දකින්න ඇති මගේ නයිට් ටයිම් ස්කින් කෙයාර් රුටින් එකේ මම පෙන්නනවා තොල් පැලෙනවට තොලේ වැස්ලින් ගානක හොඳයි කියලා. ඇත්තටම මේ වැස්ලින් පාවිච්චි කරන්නේ ගොඩාක් පිටරට අය. මොකද එහේ ගොඩාක් අධික සීතලක් තියෙනවා. එතකොට එයාලගේ තොල් පැලෙනවා, හම ඩ්‍රයි වෙනවා, ඒ වගේම කකුල් එහෙම සීතලට පැලෙන්න ගන්නවා. ඉතින් මේ වගේ අවස්ථාවල විශේෂයෙන්ම කකුල් පැලෙද්දි කකුල් පැලුන තැන්වලට වැස්ලින් සතියක් විතර එක දිගට ගෑවොත් ඇත්තටම මේ මාක් එක හොයාගන්නවත් නැති තරම් නැති වෙලා යනවා. ඉතින් ඒක මම මගේ අත්දැකීමෙන් මම ලබපු දෙයක්. ඉතින් ඒ දේවල් තමයි ඔන්න හැමත වැස්ලින් වලින් ලැබෙන ප්‍රයෝජන ටිකක් මං කියුවේ. ඉතින් අපි දැන් බලමු හිස කෙස් වලට මේ වැස්ලින් වලින් මොන වගේ ප්‍රයෝජනද ලැබෙන්නේ කියලා. මම මගේ කොණ්ඩෙ රහස් කියන මූල් ක්ලිප් එකේ ඔන්න කියලා තියෙනවා කොණ්ඩෙ අග පැලනවට මේ වැස්ලින් චුට්ටක් ගානක ගොඩාක් හොඳයි කියලා. ඉතින් ගොඩ ගන්නේ නැහැ, චුට්ටක් අර වගේ අතට අරගෙන නිකන් මෙහෙම මෙහෙම කොණ්ඩෙ අග ගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි සමහර අය පුරුදු වෙලා ඉන්නවා අර ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා කොණ්ඩෙ තුනී වෙන එකට මොකද කරන්න කියලා. ඇත්තටම කොණ්ඩෙ චුට්ටක් වොලියුම් එකක් ගන්න නැත්නම් ඝනකම් බවක් පෙන්වන්න හොඳම දේ තමයි මේ වැස්ලින් ටිකක් කොණ්ඩෙ මේ විදිහට ගාලා ගොඩ නෙමේ මොකද මේක ග්‍රීසි ගතියක් තියෙනවා පොඩ්ඩක් ගාලා කොණ්ඩෙ විනාඩි 20ක් විතර ඉඳලා ඒක ඔයාලා වොෂ් කරන්න. ඊට පස්සේ කොණ්ඩේ හොඳ වොලියුම් එකක් ඔයාලට පේනවා. කන්ඩිෂනර් කරන්න එපා, කන්ඩිෂනර් කරොත් ඉතින් ආපහු කොණ්ඩේ තුනී වෙනවා නේද? ඒ වගේම තමයි මේක ඔයාලා කොණ්ඩේ රෑට ගාලා ටිකක් ගාලා
කොණ්ඩ දෙකක් හරි තනි කොණ්ඩයක් හරි ගොතාගෙන නිදාගෙන පහුවදාට කොණ්ඩ ලෙහුවාම කොණ්ඩේ හොඳ වොලියුම් එකක් අපි කියන්නේ අර බූස ගැතියක් තියනවා කියලා අන්න ඒ වගේ පෙනුමක් කොණ්ඩෙට ලැබෙනවා. ඔන්න ඒ දේවල් මං කිව්වේ කොණ්ඩේ තුනී අයට කරන්න පුළුවන් දේවල් ටිකක්. ඉතින් ඒ වගේම තමයි වැස්ලින් මෙහෙම කොණ්ඩ ගෑවට පස්සේ හොඳ ෂයින් එකක්, හොඳ ෂයින් එකක්, හරිම ලස්සන ෂයින් එකක් ලැබෙනවා. ඉතින් ඔන්න ওই දේවල් ටික තමයි අපේ කොණ්ඩෙට, හමට වැස්ලින් වලින් ලැබෙන ප්‍රයෝජන විදිහට මම දකින්නේ. ඉතින් ඔයිට අමතරව සමහර විට ඔයාලත් දේවල් දන්නව ඇති. ඉතින් ඔයාලත් දන්නව නම් ඔන්න මේ මූවි ක්ලිප් එක යටින් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයා හිතනවා නම් මහේෂි මූවි YouTube channel එක ලස්සනයි කියලා ඔන්න subscribe කරලා channel එකට එන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලා හිතනවා නම් මේ මූවි ක්ලිප් එක ඔයාලට ප්‍රයෝජනයක් වුණා කියලා ඔන්න ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් අද මේ මූවි ක්ලිප් එක මෙතනින් මම අවසන් කරනවා. තවත් ලස්සන මූවි ක්ලිප් එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.